මා ඔබට මීළඟ ප්‍රශ්නය ගෙනෙන්නේ adverb of manner, adverb පාඩම සම්බන්ධ ප්‍රශ්නයක්. නිවැරදි පද යෙදුම, නිවැරදි adverb manner එක යොදලා තියෙන්නේ මොන වාක්‍යයේද? අංක 1ද අංක 2ද? හොඳයි බලමු. අංක 1 වාක්‍ය වන්නේ She danced happily into the room. අංක 2 She danced happy into the room. මේ දෙකෙන් නිවැරදි වාක්‍යය වන්නේ මොකද්ද? මෙතන happy, happily තමා adverb එක වෙන්නේ, adverb of manner වෙන්නේ. හොඳින් බලන්න මෙතන නිවැරදි වාක්‍යය මොකද්ද? ඔව්, නිවැරදි වාක්‍යය වෙන්නේ She danced happily into the room. She danced happily into the room. අංක 1 වාක්‍යය තමයි නිවැරදි වාක්‍ය වෙන්නේ. මේ adverb of manner පාඩමේ ප්‍රශ්නයක්.